සුබදසක් කියලා පිළිගන්න ටෙක්නෝ කතා YouTube නාලිකාව නරඹන ඔබ සියලුම දෙනා ඉතින් මම අද ඇවිල්ලා ඉන්නේ ඔයගොල්ලන්ට බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකක් අරගෙන යක්කල සහ නිට්ටඹු අතර කලගෙඩි කියන ප්‍රදේශයේ pcbuilders.lk කියන කම්පියුටර් ෂොප් එක ඇතුලේ තමයි මම ඉන්නේ. ඒගොල්ලෝ දන්නවා මම මොකක් හරි අලුත් එපිසෝඩ් එකක් අරන් එනකොට ඒක මම එක්ස්පීරියන්ස් කළේ මගේ YouTube නාලිකාවේ ඔයගොල්ලෝ සෑහෙන කාලයක් ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ ඉල්ලපු හැම දෙයක්ම මම අරගෙන ආවා. ඉතින් ඒ shops වලට ගිහිල්ලා ඒ දේවල් ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නේ මම මිලට අරගෙන මම බයි කළා මම එක්ස්පීරියන්ස් කළා. ඉතින් මේකත් වෙනද වගේම ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් නෙමෙයි. මමම බයි කළා මම එක්ස්පීරියන්ස් කළා තමයි ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ. ඉතින් ලංකාවේ ගොඩ දෙනෙක් ඉන්නවා PC එකක් බිල්ඩ් කරගන්න සිහිනයක් තියෙන ඩ්‍රීම් එකක් තියෙන. ඉතින් ගේමර්ස්ලා අපි වගේ එඩිටර්ස්ලා ඉතින් මම ඔයගොල්ලෝ දන්නා මම වීඩියෝ එඩිටර් කෙනෙක්. ඉතින් මම PC එකක් බිල්ඩ් කරන්නේ වීඩියෝ එඩිටින් කරන්නේ. ඒ වගේම ගේමර්ස්ලා ඉන්නවා. මේ හැමෝටම ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක් තමයි අධික මිල සහ අපි බිල්ඩ් කරගන්නේ මොකක්ද කියන එක දන්නේ නැතිකම. ඉතින් ඕගොල්ලෝ PC එකක් බිල්ඩ් කරන්න හිතාගෙන ඉන්නවනම් brand new PC එකක් සාධාරණ මිලකට 3 years warranty සමහර parts වලට ඊටත් වැඩි warranty එකක් වෙනවා. සාධාරණ මිලකට. ඉතින් අදම එන්න ඔයගලන්ට මේ ඩිස්ප්ලේ එකේ තියෙන නම්බර්ස් වලට කෝල් කරන්නත් පුළුවන්. pcbuilders.lk කලගෙඩි කියන ෂොප් එකට. ඉතින් ඊට ඉස්සෙල්ලා බලමු අද මම බිල්ඩ් කරන්න යන්නේ PC එකක් නෙමෙයි අතන PC දෙකක්. Ryzen 5000 series එකේ PC එක. ඉතින් මේ ඉන්නේ ශහන් මහතා. අපි අහමු මගේ බිල්ඩ් එකට මොන වගේ දේවල්ද පාවිච්චි කරන්න කියලා. ශහන් අයගොන් කියලා පිළිගන්න අපේ නාලිකාවට. ඉතින් මගේ බිල්ඩ් එකට මොන වගේ දේවල්ද පාවිච්චි කරන්නවා? හරි. මුලින්ම මේක එඩිටින් බිල්ඩ් එකක් නිසා අපිට ඒකට ඕන රික්වයර්මන්ට් එක විතරයි අපි පාර්ට්ස් ටික තෝරගත්තේ. ඉතින් අපි එක PC එකට විතරයි ග්‍රැෆික් කාඩ් එකක් යූස් කරන්නේ. ඒක නිසා අපි තෝරගත්ත මුලින්ම ප්‍රොසෙසර් එක Ryzen 5600G කියන එක. එතකොට ඒකේ ඔන්බෝඩ් ග්‍රැෆික් එනවා. ග්‍රැෆික් කාඩ් එකක් නැතුව වුණත් 1080p වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. කිසිම ප්‍රශ්නයක් නැතුව 1080p වීඩියෝ එක එඩිට් කරන්න පුළුවන්. 1080p රෙන්ඩරින් ගැටලුවක් වෙන්නේ ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒකට අපි මදර්බෝඩ් එක විදියට යූස් කරා MSI ගේ A520 කියන මදර්බෝඩ් එක. මේක ඇත්තටම බජට් බෝඩ් එකක්. අපි එඩිටින් බිල්ඩ් එක නිසා අපිට ඇත්තටම ලොකු ෆැන්සි ගේමින් ටයිප් එකක් ඕනේ නැහැනේ. අපිට ඒකේ බජට් එක ඉතුරු කරගන්න තමයි අපි A520 කියන මදර්බෝඩ් එක යූස් කරේ. ඊට පස්සේ එඩිටින් වලදී අනිවාර්යෙන් RAM එක ගොඩක් යූස් වෙනවා. ඒක නිසා අපි හැම PC එකටම 16GB memory එකක් යූස් කරා. ඒ වගේම 1TB Gen 4 NVMe යූස් කරා. සේවින් එක ෆාස්ට් කරගන්න. එතකොට මේ Gen එක බලපානවද ස්පීඩ් එකට? ඔව් ස්පීඩ් එකට බලපානවා එඩිටින් වලදී අනිවාර්යෙන්. ස්ටෝරේජ් එක පැත්තෙන් Gen 3 Gen 4 වල ලොකු ස්පීඩ් වෙනසක් තියෙනවා. එතකොට අපි සේව් කරන ස්පීඩ් එක කොපි පේස්ට් කරන ස්පීඩ් එකේ ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. ඒක නිසා තමයි අපි Gen 4 NVMe එක යූස් කරේ මේකට. මේක ප්‍රොසෙසර් එක Ryzen 5000 series එක 5600G. ඔව්. එතකොට G කියන ප්‍රොසෙසර් එකක් එනවා Ryzen ලගේ X කියන ප්‍රොසෙසර් එකකුත් එනවා. දෙකේ වෙනස මොකක්ද? දෙකේ වෙනස තමයි G කියන එකේ තමයි onboard graphic එන්නේ. X කියන ප්‍රොසෙසර් එකේ non X එක තියෙනවා X නැති එක. ඒ දෙකේම onboard graphic එන්නේ නැහැ. එතකොට X කියන එකේදී වෙන්නේ boost clock එක පොඩ්ඩක් වැඩි. G කියන එක අපි මේකට යූස් කරේ මොකද හදිස්සියේ හරි ග්‍රැෆික් කාඩ් එකක් වැඩ කරේ නැහැ. අපිට ගලව ගන්න ඕනේ වුණා. එතකොට ඔයාට පාවිච්චි කරන්න බෑ X ප්‍රොසෙසර් එකක් නම් ග්‍රැෆික් කාඩ් එකක් නැතුව. ඒ වගේ හදිස්සි අවස්ථාවකටත් එක්ක ගැලපෙන්න තමයි අපි G එක යූස් කරලා තියෙන්නේ. අනිත් එක අර මම කලින් කිව්වා වගේම එඩිට් කරගන්න පුළුවන් 1080p ඕනින් වීඩියෝ එක. 1080p වීඩියෝ එකක්. ඉතින් ලංකාවේ ගොඩ දෙනෙක් මටත් අතන මේ ගැටලුව තිබුණා as a editor. ඔයගොල්ලෝ ගේම කෙනෙක් වෙන්න පුළුවන්. Intelද Ryzenද ලොකු ප්‍රශ්නයක් දැවෙන ප්‍රශ්නයක් අපේ ගෲප්ස් වලත් අපි දැක්ක ගොඩාක් දෙනෙක් මටත් මැසේජ් කරලා තිබුණා අයියේ Ryzenද Intelද අතරම ඉන්න ප්‍රශ්නයක් පර්සනලි මම Ryzen වලට කැමති හේතුව මොකද මට එකේ ලොකු කෝස් ගානක් වුණේ ඒ වගේම ලංකාව ඇතුළතත් මේ වෙනකොට පිටරටත් ඔයගොල්ලෝ දන්නවා Intel ලගේ අලුත් gen වල මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා. ඉතින් ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒකට Intel සමාගම software කියන BIOS update වලින් ඒදල් fix කරනවා කියලා තියෙනවා. ඉතින් කොච්චර සාර්ථකද කියලා දන්නේ නැහැ. මේ වෙනකොට මල බැඳුණු processor එකක් software එකකින් fix කරන එක. ඒක මෙතනට අදාළ ප්‍රශ්නයක් නෙවෙයි. නමුත් Ryzen කියන එක මේලාදී ලංකාවෙත් ලෝකේ වෙන රටවලත් මාරම තැනකින් ඇත්තටම editorsලාට මාරම වටින processor එකක් තමයි Ryzen කියන processor එක. ඉතින් අහලා බලමු අපි Intelද Ryzenද කියලා. මේ ප්‍රශ්නේ මොකක්ද තියෙන සරලම පිළිතුර? සරලව ගත්තොත්
එඩිටින් පැත්තට යන කියන්නේ ඕවරෝල් අපි ගත්තොත් වර්ක් බෙන්ච් එකක් වගේ කියන්නේ. ඔයා ගොඩක් වැඩ කරන කෙනෙක් නම් මල්ටි ටාස්කින් ඕන නම් ඔයා යන්න Ryzen වලට. ඒක තමයි අපිට කියන්න ලේසිම දේ. ඔයා ගේමින් විතරක් ફોකස් කරන කෙනෙක් නම් ගේම් එකක් විතරක් ප්ලේ කරනවා නම් ඒ වගේ දෙයක් නම් ඔයා Intel වලට යන්න. මොකද AMD ගත්තොත් ඇත්තට මල්ටි ටාස්කින් පැත්තෙන් හොඳ performance තියෙනවා. මොකද බජට් එකත් එක්ක බැලුවොත් මාරම් performance තියෙනවා. මම Intel AMD දෙකම පාවිච්චි කරලා තියෙනවා. ඒක නිසා මම දන්නා ගේමින් පැත්තෙන් ගත්තොත් ඇත්ත Ryzen වලට වඩා Intel ඉදිරියෙන් ඉන්නවා. ඒක නිසා අර විදිහට යනවා නම් මල්ටි ටාස්කින් යනවා නම් AMD යන්න, ගේමින් විතරක් ફોකස් කරනවා නම් Intel යන්න. එතකොට AMD ගත්තොත් ඇත්තටම බජට් ෆ්‍රෙන්ඩ්ලි. දැන් මේ බිල්ඩ් එක උනත් අපිට ගොඩක් අඩු කොස්ට් එකකින් හදා ගන්න පුළුවන්. හොඳ performance එකක්. ඔය performance අපි Intel වලින් ගන්න ගියොත් අපිට වඩා ලොකු කොස්ට් එකක් යනවා. අතනම මේ අපේ බලන ටෙක්නිෂියන් මේ සාමාන්‍යයෙන් දල වශයෙන් මේ පාවිච්චි කළට equipments and කියන්නේ රුපියල් කීයක් වගේ ඇතුළත අපිට මේ බිල්ඩ් එක කරගන්න පුළුවන්. මේක brand new බිල්ඩ් එකක්. මේක second hand කිසිම දෙයක් use කිසිම දෙයක් පාවිච්චි කරලා නැහැ. මේක full branded බිල්ඩ් එකක්. ඒ වගේම 3 years සමානලාට ඊට වැඩි warranty තියෙන items මේකට use කරලා තියෙන්නේ. නිෂාන් මම අද මේ බිල්ඩ් කරන Ryzen PC දෙක එක PC එකකට graphic card එකක් දාලා අනිත් එක graphic card එකක් නැහැ. ඉතින් මේ බිල්ඩ් එක brand new items දාලා අවුරුදු 3ක වගේ warranty එකක් සාමාන්‍යයෙන් කොයි වගේ ප්‍රයිස් රේන්ජ් එකකට කරගන්න පුළුවන්? මේ ෆුල් බිල්ඩ් දෙකටම ගියේ 3.25ක් වගේ 3,25,000 වගේ brand new items ඔක්කොම 3 years warranty යනවා. අපේ Thermaltake power supply එකට 5 years warranty එකක් හම්බ වෙනවා. power supply එකට 5 years warranty එකක්. 5 years warranty එකක්. power supply ගැන පොඩ්ඩක් කතා කරමු. හරි. මේක Thermaltake 550 watt power supply එකක්. මේ බිල්ඩ් එකට හොඳටම ඇති. අපි වැඩිපුරත් එක්ක තියෙනවා. පෙලක් හිතනවා බිල්ඩ් එකට ලොකු power supply එකක් ඕනි කියලා. එහෙම නැහැ. අපි ඔක්කොම කැල්කියුලේට් කරලා ඒකට 180ක් use වෙනවා. ඒ කියන්නේ 550 supply එක නම් 180කට වඩා අඩුවෙන් use වෙන තමයි supply එක අපි දාන්නේ. එතකොට life time එක වැඩි වෙනවා මේකේ. ඒ වගේම Thermaltake brand එක 5 years warranty එකක් එක්කන්නේ කිසිම දෙයක් බය වෙන්න දෙයක් නැහැ. මොකද අපි කොච්චර හොඳ බිල්ඩ් එකක් කරත් වැඩක් නැහැ. used power supply එකක් දාලා. power supply එක ටක් ගාලා ගිය ගමන් අනිත් components ඔක්කොම ඉවරයි. ඉතින් ඒ වගේම තව ප්‍රශ්නයක් තියෙනවා ලංකාවේ ඉන්න අපේ ප්‍රේක්ෂකයන්ට මේ bronze gold මේ ප්‍රශ්නෙත් තියෙනවා. ඉතින් මේ power supply එක මොකක්ද ඇත්තටම? මේක අපි දාලා තියෙන්නේ bronze එක. 80+ bronze එකක් දාලා තියෙන්නේ. ratings වැඩි වෙන්න power consumption එකෙන් power efficiency එක වැඩි වෙනවා. එතකොට දැන් editor කෙනෙක් විදිහට මම හිතන්නේ 12කට වඩා අනිවාර්යෙන් PC එක ඔන්න එකේ තියෙනවා. එතකොට ගොඩක් කල් use කරද්දී කරන්ට් බිල් එක පැත්තෙන් හොඳ වාසියක් තියෙනවා මේ 80+ bronze gold ඒ වගේ උඩට යද්දි. ඉතින් ඔයගලන්ට මේ 3 ලක්ෂ ගණනක මුදල ඇවිල්ලා තියෙනවා PC දෙකකට. ඉතින් ඔයගොල්ලෝ එක PC එකක් බිල්ඩ් කරනවා නම් ඉස්සෙල්ලාම කියන්නෝනේ මේකට මොනිටර් එක ඉන්ක්ලූඩ් නැහැ, UPS එක ඉන්ක්ලූඩ් නැහැ. PC එකක් විතරයි. ඉතින් එකකට යන්නේ 1,50,000කට වගේ 1,60,000ක් වගේ ගාන. 1,60,000ක් වගේ ගාන. ඉතින් ඔයගොල්ලෝ හිතන්න used computer එකක් build කරනවද brand new computer එකක experience එක ගන්නද used computers කරන shops වල මම videos කරලා දෙන ඒගොල්ලෝ මගේ එක තරහ වෙන්න එපා. යථාර්ථය කතා කරේ. අපේ ලංකාව වගේ ආර්ථික වශයෙන් ඉතාම ඉහළ තැනක තියෙන රටකට ඔයගොල්ලෝ දන්න පහුගිය ටිකේ ලංකාවේ වෙච්ච දේවල් මොනවද කියලා. ඉතින් රට කරන දේශපාලඥයෝ මේ රට ගෙනලා තියෙන ඒ තැන අපිට තියා මේ විද්වතුන්වත් හිතා ගන්න බෑ. ඒවට පින්සෙත් දෙන්න අපිට ලංකාවේ හරි අපහසුයි brand new build එකක් කරන්න. ඉතින් අද වගේ කාලෙක pcbuilders.lk එක ඕගොල්ලන්ට used items වල price එකට බොහොම සමානව brand new items use කරලා හොඳ build එකක් අවුරුදු 3ක් ඒ වගේම power supply එකට අවුරුදු 5ක් වගකීමක් ඇතුව build කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ටත් අඩු මුදලකට quality build එකක් කරගන්න ඕන නම් තව දෙයක් කියන්න ඕනේ ෂාන්. ගොඩක් shops වලට මම call කරා, කතා කරා, ඒ වගේ දේවල් කරා. මේක sponsored video එකක් නෙමෙයි. මගේම මුදල් වලින් තමයි මම මේ දේවල් buy කරන්නේ. customer handling කියන එක ලංකාවේ number 1. ඒක මගේ call recording තියෙනවා. ඒ වගේ handling එකක් මම ලංකාවේ වෙන shops වල ඇත්තටම දැක්කේ නෑ. අනිත් shops ගන්න මගේ තරහ වෙන්න එපා. අනිත් shops හොඳයි. එහෙම ප්‍රශ්නයක් නෑ. මට පර්සනලි ඒ එක්ස්පීරියන්ස් එක තියෙනවා. ඒක මාරම කස්ටමර් හැන්ඩ්ලින් එකක්. ගෙදර කෙනෙක් වගේ හැම දේවල්ම කියලා දෙන සමහර තැන්වලදී මගේ සල්ලි ඉතුරු වෙන විදිහේ මේ වගේ බිල්ඩ් එකක් කරලා දුන්නා. ඉතින් මටත් ලොකු ප්‍රශ්නයක් තිබුණා graphic card එකක් නැතුව මේ දේ කරගන්න පුළුවන්ද කියලා. මම ඇත්තටම graphic card එකක් තියෙනවා. නමුත් මම මේකට ඒක use කරන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් extra graphic cards buy කරලා ඔන්නම් මේ දේ use කරන්න. නමුත් මේ තියෙන දේ මගේ වැඩ ටිකට ඇති. මොකද 180p video එකක් edit කරගන්න
නිකන් අර අපේ හිත සතුටු කරගන්න ග්‍රැෆික් කාඩ් එකක් ගහලා වැඩක් නැහැ 4K හෝ 2K වීඩියෝ එකක් එඩිට් කරගන්න වගේ අවශ්‍යතාවයක් තියෙනවනම් ග්‍රැෆික් කාඩ් එකක් ඇත්තටම අත්‍යවශ්‍ය වෙනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා ප්‍රීමියර් ප්‍රෝ එකේ low figure configure computer එකක උනත් proxy create කරලා media encoder වලින් අපිට ටයිම්ලයින් එක ප්‍රොජෙක්ට් එක සාමාන්‍යයෙන් 25 fps වලට එහෙම දාගත්තට පස්සේ අපිට ගැටලුවක් නැතුව එඩිට් එකක් කරගන්න පුළුවන්. මම මේ කියන්නේ i5 8 gen 7 gen laptop එකේ වුණත් ඒ දේ කරගන්න පුළුවන්. ඊට පල්ලෙහාක වුණත් කරගන්න පුළුවන් 3rd gen වල වුණත්. ඉතින් මේක ඊට වඩා ගොඩක් එහාට ගියපු build එකක්. ඉතින් ඕගොල්ලෝ කවුරු හරි කෙනෙකුට idea එකක් තියෙනවා නම් මේ වගේ build එකක් කරගන්න මේ පල්ලෙහා දෙන numbers වලට අනිවාර්යෙන් contact කරන්න. ඒ වගේම අමතක කරන්න එපා කියන්න ටෙක්නෝ කතා YouTube නාලිකාව නරඹල තමයි ඔයගොල්ලෝ කෝල් කරන්න කියලා ඔයගලන්ට හොඳ ප්‍රයිස් එකක් හොඳ ප්‍රයිස් පොයින්ට් එකක් දෙවි. අපිට මිත්‍ර ලොකේෂන් එකට එන තැන පොඩ්ඩක් කියමුකෝ කොහොමද කියලා. අපේ ලොකේෂන් එක තියෙන්නේ කොළඹ කැන්ඩි රෝඩ් එකේමයි. යක්කල ටවුන් එක පහුවෙලා කිලෝමීටර් 4ක් වගේ නුවර පැත්තට එන්න ඕනේ. නැත්තම් නිට්ටඹුව පැත්තෙන් යනවා නම් කලගෙඩියන හන්දිය පාස් වෙලා කිලෝමීටර් 1.5ක් විතර එද්දී නුවර පාර අයිනෙම තියෙනවා PC Builders LK කියලා. ඉතින් අයි බය වෙන්න දෙයක් නැහැ. මම කියන්නේ මම බයි කළා කියන්නේ මේක හැදුවට පස්සේ මම මගේ ස්ටුඩියෝ එකට ගෙනිච්චාට පස්සේ මම ඔයගලන්ට අවශ්‍ය නම් රිවිව් එකක් දෙන්නම් කොහොමද කියලා. ඉතින් එකක් නෙමෙයි දෙකක් බිල්ඩ් කරන්න. මෙතන වෙන මොනවද ෂාන් අලවි වෙන්නේ සාමාන්‍යයෙන්? අපි මේන්ලි අපේ යන්නේ ගොඩක්ම ගේමින් කම්පියුටර්ස්. ගේමින් කමියුනිටි එක තමයි අපිත් එක්ක ගොඩක්ම ඉන්නේ. එතකොට low end build නම් high end දැන් ලංකාවේ අපි විතර බිල් කරපු PC ඉඳන් තියෙනවා. ඒ කියන්නේ අපි import කරලා customer ඕන විදිහට customize කරලා ඒවා දෙනවා. ඊට පස්සේ අපේ mainly යනවා gaming computers. ඊට පස්සේ editors ලා ඉන්නවා අපිත් එක්ක ගොඩක් photo editors ලා. එයාලගේ builds යනවා. ඊට පස්සේ mining rig. අපි mining rig කරනවා. mining rig configuration native කරනවා. දැන් නම් පොඩ්ඩක් මේ දස් ටික අඩුවේ. ඔය ටික තමයි අපේ mainly යන්නේ. එඩිටර්ස්ලා කිව්වම එඩිටර්ස්ලාට තියෙන ප්‍රශ්න කිහිපයක් මමත් එඩිටර් කෙනෙක් හැටියට IPS මොනිටර් එකක් තියෙනවා. ඒක කර්ව් වෙන්න ඕනේ. දාංගල් 24ද. එතනින් ගියාට පස්සේ ග්‍රැෆික් කාඩ් එක මොකක්ද පාවිච්චි කරන්න ඕනේ? 6GB වත් තියෙනවද? මේ ප්‍රශ්නවලට උත්තර මෙතන තියෙනව නේද? ඔව්. ගත්තොත් එඩිටර්ස්ලා මගේ දැනුම හැටියට මට මෙච්චරක් හම්බෙච්ච කට්ටිය හැටියට ගොඩක් අය කර්ව් මොනිටර්ස් ගත්තට ටික කාලෙකින් ආයෙ move වෙනවා ෆ්ලැට් ස්ක්‍රීන් එකකට. ඒක මට දැන්ලා තියෙන අත්දැකීමක්. දැන්ටමත් දෙතුන් දෙනෙක් අපේ එක්ස්චේන්ජ් යනවා. අපේ පරණ පාට්ස් අපිට දීලා ඔයාගේ අලුත් පාට්ස් ගන්න පුළුවන් අපේ. එතකොට අපි පරණ එකට ගාන අඩු කරලා ගන්නවා. ඒ වගේ ගොඩක් අය කර්ව් මොනිටර් එක මාරු කර ගන්නවා අපිට දීලා ෆ්ලැට් එකකට. ඔව් ගොඩක් අය ආසාවට ගන්නවා කර්ව් එක ලස්සනයි කියලා. ඒ වුණාට එයාලට එඩිට් කරද්දී අර ලයින් වල එහෙම කර්ව් ආවට පස්සේ හරියට මෙෂර් කරගන්න අමාරු ඉෂුව එකක් තියෙනවා. ඒ නිසා මම හිතන්නේ කර්ව් එක නම් එඩිටර්ස්ලාට හරියන්නේ නැහැ. IPS පැනල් එකට යන එක තමයි හොඳම දේ. ඔයගොල්ලෝ ගාව IPS පැනලුත් brand new available තියෙනවා. ඔව් brand new තියෙනවා. අපි ගාව brands ගොඩක් තියෙනවා. එයාගේ බජට් එකට හරියන්න අපිට ගැලපෙන විදිහට දෙන්න පුළුවන්. අයි අපේ VA පැනලුත් තියෙනවා sRGB 100% එන පැනල්. sRGB 100% පැනල්ස් තියෙනවා. ඔව් VA IPS නෙමෙයි VA. හැබැයි IPS quality එකම ඒකෙත් තියෙනවා. warranty available. warranty available. අපේ brand new හැම item එකක්ම 3 years 6 years වෙනකන් ගන්න පුළුවන්. ඒ වගේම exchange offers තියෙනවා මෙතන නේ. ඔව් අපේ exchange තියෙනවා අනිවාර්යෙන්. ඔන්න ඔයගලන්ට මේ වැදගත්ම දෙයක් exchange offers pcbuilders.lk එකේ ඔගොල්ලන්ට අනිවාර්යෙන්ම තියෙනවා. ඉතින් ඔගොල්ලන් ගාව තියෙන හොඳ items තියෙනවා නම් exchange කිව්වට පස්සේ කුණු ගොඩවල් සමහර අය අරන් යන exchange කරන්න එහෙම කරන්න එපා. ඔගොල්ලන්ට තේරෙනවා ඔයගොල්ලන් ගාව හොඳ items තියෙනවා නම් ඒ items අනිවාර්යෙන් ගෙනල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒකට සාධාරණ මුදලක් අඩු කරගෙන ඔයගොල්ලන් කැමති item එකක් මෙතන exchange කරගන්න. ඒ වගේම RAM වල variation varieties තියෙනවා. ඒ වගේම NVMe ඔගොල්ලෝ gen ගැන කතා කරා. ඔව් ඒක පොඩ්ඩක් කියමුකෝ බලන්න. අපේ දැන්ට Gen 3 Gen 4 NVMe ඕන එකක් ගන්න පුළුවන්. capacity 256 වල උඩට අපි කරන්නේ මොකද දැන් 128 ඇත්තටම මදි මේ කාලේ හැටියට 128 එක මදි. ඒ නිසා අපි 128 කරන්නේ 256 වලින් උඩට 2TB වෙනකන් 2TB 4TB වෙනකන් අපේ ගන්න පුළුවන්. අපේ ස්ටෝ එකේ නැති දෙයක් වුණත් ඔයාලා අපිට කතා කරොත් අපි අනිවාර්යෙන් කොහෙන් හරි හොයලා හරි දෙනවා. ස්ටෝ එකේ නැති දෙයක් වුණත් ඔයගොල්ලෝ කතා කරලා ඕඩර් කරොත් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මමත් එහෙම තමයි කරේ. සමහර පාර්ට්ස් මට අවශ්‍ය විදිහට මම වෙනස් කරගත්තා. ඇත්තටම ඔයගලන්ට තියෙන ලොකුම දේ කෙනෙකුට බිල්ඩ් එකක් කරගන්න තේරෙන්නේ නැත්නම්, දන්නේ නැත්නම්, ආධුනික කෙනෙක් නම්, ගේමර් කෙනෙක් නම්, එඩිටර් කෙනෙක් නැත්නම්, ආසාවට කම්පියුටර් එකක් යූස් කරන කෙනෙක් නම් ඔයගලන්ට පුළුවන් මේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් වල මේ තිරේ තිස්සන නම්බර්ස් වලට කෝල් එකක් ගන්න. කෝල් එකක් අරගෙන ඔයාගේ අවශ්‍යතාවය කිව්වට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට මාරම් ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් හම්බෙන එක්ස්පීරියන්ස් කරලා බලන්න මම කියන්නේ බොරුද කියලා. ඔයගලන් ගොඩක් මුදල් ඉතුරුයි. අනික branded brand new. ඉතින් ගොඩක් තැන්වල used parts 2 months 3 months මටත් experience තියෙනවා. අන්තිමට 2 months උත් නැහැ 3 months උත් නැහැ. සමහර තැන්වලට හැමතැනම නෙමෙයි. සමහර තැන්වලට ගියාට පස්සේ
එක එක දේවල් කියනවා මාරු කරගන්න බෑ. ඉතින් මේවා කෙලින්ම බ්‍රෑන්ඩ් නිව් ගොඩක් අඩු මුදලට ඔයගොල්ලන්ට මුදල වශයෙන් ගත්තොත් යූස් දෙකකට ගෙවන මුදලට වඩා පුංචි මුදලක් තමයි වැඩි වෙන්නේ. සමහර ලාවට ඒක ඔයගොල්ලෝ වැඩක් නැති දේවල් වලට බයි කරන්න වියදම් කරන මුදලක්. ඉතින් මේවා එකක් ඔයගොල්ලෝ බිල්ඩ් කරගත්තාම සෑහෙන කාලයකට ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ග්‍රැෆික් කාඩ් සම්බන්ධයෙන් ගත්තොත් ග්‍රැෆික් කාඩ්ස් මොනවද අවైలබල් තියෙන සමහරනේ මේ වෙනකොට අඩුම තරම් 4GB වලින්වත් උඩට යන්න ඕනේ. ඔව් ඉතින් කොහොමද ඒක අපි ගාව ග්‍රෆික් කාඩ්ස් තියෙනවා යූස්ඩ් ගන්න ඕන නම් ගන්න පුළුවන්. අපේ ග්‍රෆික් කාඩ්ස් වලට අපි 6 month 1 year වෙනකම් වොරන්ටි දෙනවා. ඒ කියන්නේ අපි එක්ස්ටෙන්ඩ් කරලා වොරන්ටි ගන්නත් පුළුවන්. අනිත් එක අපි ආවදාවත් කට්ටියට කියන යූස්ඩ්ම ගන්න කියලා. මොකද බ්‍රෑන්ඩ් නිව් එකට යන්නේ හොඳයි. මොකද අපිට උනත් යූස්ඩ් කාඩ් ඇත්තටි ගැරන්ටි කරන්න බෑ මේක මෙච්චර කාලයක් වැඩ කරයි කියලා. ඒක නිසා තමයි අපි වොරන්ටි එක 6 month වෙනකම් හරි එක්ස්ටෙන්ඩ් කරලා දෙන්නේ. අපේ දැන්ට ග්‍රෆික් කාඩ් ගත්තොත් GTX සීරියස් එකේ නම් RTX 40 වෙනකම් ඕනම ග්‍රෆික් කාඩ් එකක් ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් යූස්. අපේ ගොඩක්ලාට එක්ස්චේන්ජර් නිසා ඔයාලා අපේ වෙබ්සයිට් එක බලන්න දැකලා ඇති RTX කාඩ් උනත් යූස්ඩ් ඒවා තියෙනවා අපි ගාව මාස 3-4 යූස් කරපුවා. කම්පැනි වොරන්ටි හැමම රිමේන් ඉන්නවා. ඒක නිසා ඒ වගේ ගොඩක් ඔෆර්ස් ගන්න පුළුවන් කස්ටමර්ස්ලාට අර අපේ ඩේලි බලනවා නම් අපි පේජ් එකේ දානවා. අප්ග්‍රේඩ් එකට යන කට්ටිය ගොඩක්ලාට අපි කම්පැනි වොරන්ටි කාඩ් එක ආයි අපි ගාව තියෙනවා. ඉතින් ඔයගලන්ට ග්‍රැෆික් කාඩ්ස් ගන්න නම් හොඳ ඔෆර්ස් තියෙනවා මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකේ pcbuilders.lk එකේ වෙබ්සයිට් එකේ ලින්ක් එක තියෙනවා. ඔයගලන්ට ගිහලා චෙක් කරන්න පුළුවන්. ඒ වගේම Facebook page එක pcbuilders.lk දම් පාටින් ලස්සනට පේන්න තියෙනවා. සර්ච් කරපුවා ඔයගලන්ට එනවා. ඉතින් ඒකෙත් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයගලන්ට ගිහලා ඔයගලන්ට ඕන අයිටම් එකක් ඔයගලන්ට සර්ච් කරන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් වලට WhatsApp කරන්න පුළුවන්, කෝල් කරන්න පුළුවන්. ආන්සර් කරන්න නැතු වෙන්නේ නැහැ, කට් කරන්නේ නැහැ. ඔයගලන්ට පස්සේ ඒගොල්ලෝ කෝල් කරලා ඔයගලන්ට අවශ්‍ය දේ කරලා දෙනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා මම දෙයක් ඔයගොල්ලන්ට කියන්නේ මමම එක්ස්පීරියන්ස් කරගෙන සාධාරණ මිල ගානකට මිලකට ඔයගොල්ලන්ට මේ දේවල් මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තියෙන ඩිස්ප්ලේ ප්‍රශ්න විතර බ්‍රෑන්ඩ් නිව් ඩිස්ප්ලේ වැරයිටිස් ගොඩක් තියෙනවා. මදර්බෝඩ්ස් වැරයිටිස් ගොඩක් තියෙනවා. ඔන් බෝඩ් Wi-Fi එන බෝඩ්ස් අවైలබල් තියෙනවා. ගොඩ දෙනෙකුට Wi-Fi ප්‍රශ්න තියෙනවා. ඉතින් Wi-Fi ප්‍රශ්න නැති අයට ඇඩැප්ටර්ස් තියෙනවා මෙතන මිලදී ගන්න. ඒ වගේම වයර්ලස් මවුස්, RGB මවුස්, RGB keyboards, mechanical keyboards මේ හැම දෙයක්ම මෙතන මිලට ගන්න තියෙන. ඉතින් අන්තිමට ඔයගොල්ලෝ අහන ප්‍රශ්න තමයි එතකොට අපි UPS එකක් කොහෙන්ද ගන්න? ඒකත් UPS උත් අපි ගාව තියෙන online offline ඔක්කොම තියෙනවා. online offline UPS උත් තියෙන. ඉතින් මෙතන ඇවිල්ලා total complete store එකක්. PC එකක් build කරනවා නම් හිත ඉන්න එපා. කෙලින්ම ගන්න pcbuilders.lk එකට ඇවිල්ලා experience කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මොන වගේ දේවල්ද මෙතන වෙන්නේ කියලා. තව මොනවා හරි දෙයක් ඔයගලන්ට දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ PC එක බිල්ඩ් කරන එකේ වීඩියෝ එක මම අනිවාර්යෙන් ඔයගලන්ට ඉස්සරහට පෙන්නනවා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම කෝල් කරලා ඔයගලන්ට අහන්න පුළුවන්. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද ඒක මට මාරම වැදගත්. ඉස්සරහට මේ වගේ වීඩියෝස් අරන් එන්න. ඉතින් අපි ගිහලා බලමු මේ PC එක බිල්ඩ් වෙන්නේ කොහොමද කියලා.
මේක තමයි මගේ රයිසන් බිල්ඩ් එක PC එකක් නෙමෙයි දෙකක් බිල්ඩ් කරා. ඉතින් මේක තමයි මගේ රයිසන් බිල්ඩ් එක. ඉතින් අන්තිමට මොනිටර් එකකුත් මම බයි කරා brand new 24 inch IPS. ෂන් මොකක්ද මේ මොනිටර් එක? මේක ලංකාවට අලුතෙන් ආවේ Torui brand එකේ මොනිටර් එක. එතකොට බජට් ෆ්‍රෙන්ඩ්ලි ඉන්ටර්නැෂනල් ගත්තොත් හොඳ රිවිව්ස් තියෙන හොඳ බ්‍රෑන්ඩ් එක. ලංකාවේ තාම ප්‍රසිද්ධ නැහැ මොකද ඇවිල්ලා ගොඩක් කාලයක් නැහැ. ඉතින් අපි හැමදාම කරන්නේ හොඳ බ්‍රෑන්ඩ් විතරයි. අපි සිලෙක්ට් කරගත්ත බ්‍රෑන්ඩ් එකක් විතරයි. මේක බය නැතුව ගන්න පුළුවන් 3 years 1-to-1 replacement warranty එකක් එක්ක එන මොනිටර් එක. බය නැතුව වාච් ගන්න පුළුවන් මොනිටර් එක. ඔව් මේක warranty එකක් තියෙන මොනිටර් එකක්. ඔව් 3 years warranty එකක් තියෙන මොනිටර් එකක්. තව එක ප්‍රශ්නයක් තියෙනවා අහලා දැනගන්න. ගොඩක් අයට තියෙනවා PC එකක් build කරන්න ගියාට සමහර site වලටත් දාලා අපි බලනවා බොටල් නෙක් එකක් එනවා කියන ප්‍රශ්නේ තියෙනවා PC එකක් build කරනකොට. ගොඩක් බොහොම දෙනෙක් branded PC වල ඒ ප්‍රශ්නේ නැහැ. නමුත් build කරනකොට බොටල් නෙක් එකක් එනවා කියන ප්‍රශ්නේ ගොඩක් අයගේ ඔළුවේ තියෙනවා. සමහරලාට ඒක ඇත්තටම වෙනවා. සමහරලාට දාන graphic card support කරන්නේ. ඉතින් මෙතන build කරන PC වල ඒ වගේ ප්‍රශ්නයක් වෙනවද? නැහැ. අපි බිල්ඩර් කරන්න යද්දී අනිවාර්යෙන් බලන එක බොටල්නෙක් වෙනවාද කියලා. ඇත්තටම ලංකාවේ ගොඩක් අය බොටල්නෙක් කියන එකත් අපිට දන්නේ නැහැ. බොටල්නෙක් කියන එක අපිට ඉෂුව එකක් වෙන්නේ ඔයාගේ ප්‍රොසෙසර් එක බොටල්නෙක් වෙනවා නම් තමයි. දැන් පෙලක් කට්ටිය යාලට ගන්න පුළුවන් හොඳම ප්‍රොසෙසර් එකක් ගන්න. අපි හිතමුකෝ i7 14 gen එකක් වගේ ගන්න. ඒකට i7 14 gen එකක් වගේ අරගෙන එයාට යූස් කරන graphic card එක 1660 එකක් වගේ. එහෙම බැලුවොත් එයාගේ graphic card එක ඇත්තටම මදි එයාගේ ප්‍රොසෙසර් එකේ උපරිම performance ගන්න. ඒ වගේ වෙලාවට හැබැයි ඒක ලොකු ඉෂුව එකක් නෙමෙයි. මොකද එයාට පස්සේ ආයි graphic card එක අප්ඩේට් කරගන්න පුළුවන්. ඒකම අනිත් පැත්ත කරනවා සමහර විට 4070 එකක් වගේ යූස් කරලා Ryzen පරණ 3600 වගේ ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරනවා. අන්න එතකොට තමයි ඉෂුව එක එන්නේ. graphic card එකේ කොච්චර performance තිබ්බත් ඒක අර ප්‍රොසෙසර් එකෙන් එළියට ගන්න බෑ. ප්‍රොසෙසර් එක 100%ක් දුවද්දි graphic card එකෙන් 150යි යූස් වෙන්නේ. අන්න ඒ වගේ වෙලාවෙ තමයි බොටල් එක අපිට හොඳට දැනෙන්නේ. නැතුව ලොකු ප්‍රොසෙසර් එකකට පොඩි graphic card එකක් ගවුවා කියලා ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට graphic card එකේ උපරිම performance අපි ගන්නවා. ඔව්. හැබැයි ඒක අනිත් පැත්තට අපි ප්‍රොසෙසර් එකෙන් ගන්නේ 150යි නැත්නම් 20යි. ඒ වගේ performance එක ගන්න බෑ. ඒක තමයි යථාර්ථය. ඉතින් මේ build එකේදී මම use කරලා තියෙන්නේ මම use කරන්න හිතුවේ ප්‍රොසෙසර් එක දෙන ඩිෆෝල්ට් කූලර් එක. ඉතින් සමහර තැන්වලදී කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඩිෆෝල්ට් කූලර් එක මේකට ඇද්ද එහෙම නැත්නම් වෙන ප්‍රීමියම් කූලර් එකකට හෝ ලික්විඩ් කූලර් එකකට යන්න ඕනේද කියලා. ඉතින් ෂයහන්ව තමයි කිව්වේ මේකට මේ කූලර් එක යූස් කරන්න කියලා. ඒකට එක හේතුවක් තියෙනවා මමත් එඩිටර් කෙනෙක් ෂයහන්වත් එඩිටර් කෙනෙක්. ඒ නිසා හොඳ අවබෝධයක් තියෙනවා. වීඩියෝ එඩිටර් කෙනෙක්ට නම් අනිවාර්යයෙන්ම මේ ෂොප් එකට එන්න. ඒ ගැන දෙපාරක් හිතන්න එපා. ඉතින් ෂයහන්ව තමයි මට කිව්වේ මේ PC දෙකටම AMD ඩිෆෝල්ට් කූලර් එක යූස් කරන්න කියලා. ඇයි එහෙම කරන්න හේතුව ෂයන්? මොකද AMD කියන ස්ටොක් කූලර් එක ඇත්තටම එයාලා හොඳට මැනුෆැක්චර් කරලා එවන එක. එතකොට මේක ෆුල් ලෝඩ් එකේදී 80 හිට් වෙන්නේ නැහැ. ස්ටොක් කූලර් එක 80 හිට් වෙන්නේ නැහැ කියන්නේ හොඳටම ඇති. ආයි අපිට මේක 80 හිට් වෙන්න ගන්න සාමාන්‍යයෙන් මාස 8ක් මාස 6කට වඩා ගියොත්. එතකොට අපිට සර්විස් එකක් කරලා මේකේ thermal paste එක change කරගන්න වෙනවා. එහෙම නැත්නම් මේ ස්ටොක් කූලර් එක හොඳටම ඇති. මොකද මේකේ තියෙන උපරිම TDP එකට හරියන්න තමයි යාලා ස්ටොක් කූලර් එක එවලන්නේ. වෙනම අලුතෙන් කූලර් එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්. ඒ වගේ තමයි thermal paste ගැන කිව්වා ලස්සන මාතෘකාවක්. මමත් දැක්ක ගොඩක් group වල අපේ group වලත් තිබුණා. ඒ වගේම මගේ videos වලට comment කරලා තිබුණා අයියේ මොන thermal paste එකද හොඳ ඒ වගේ දේවල්. ඉතින් සමහර අය ආසාවට මාසෙන් මාසේ සමහරලාට PC එක හදාගෙන ගෙදර ගිහිල්ලා ඒක ඇනතද කරලා නැහැ කියලා තව ඇනතද කරලා ඇන කඩාගත්ත හැටිය ප්‍රොසෙසර් ගලවලා කිප් පින් කඩාගත්ත හැටිය. ඉතින් ඒ වගේම thermal paste නිතරම ගන්නවා ගලවනවා දානවා මේ වගේ දේවල් කරලා ගොඩක් PC සවුත් වෙලා විනාශ වෙච්ච දේවලුත් ඔයගලන්ට ඕන තරම් අපේ බුකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ෂයන් මේ thermal paste කතන්දරේ මොකක්ද? thermal paste apply කරන්නේ කොහොමද? මේ වගේ මාසෙන් මාසෙ thermal paste ගන්නවද? හරි thermal paste එකක් අපි හොයාගන්නේ කොහොමද? හරි. ඇත්තටම කිව්වොත් thermal paste මාසෙන් මාසෙට දාන්න ඕනේ නැහැ. හරි thermal paste එකක් යූස් කරලා PC එක ඒ කියන්නේ සතියකට දෙතුන් පාරක්වත් ඔන් කරනවා නම් ඒ කියන්නේ අතහැරලා දාලා තියෙන නෙමෙයි යූස් කරනවා නම් එතකොට වඩා අඩුම මාස 8කට වඩා ඒ PC එක යූස් කරන්න පුළුවන් thermal paste replace නොකර. හැබැයි ඔයා හිතමුකෝ අපි මම එක්සැම්පල් එකක් කියන්න. දැන් අපිට දවස් 3-4කට කලින් මල්ලි කෙනෙක් කෝල් කරා. එයා කෝල් කරේ එයාට Arctic අලුත්ම ලික්විඩ් කූලර් එකක් ගන්න ඕනි කියලා. එයාගේ ප්‍රොසෙසර් එක i7 14 gen එකක්. i7 14 gen එක 90ට ටෙම්ප් එක 90ට යනවා. ටෙම්ප් එක 90ට යන හින්දා එයා කිව්වා අයියේ මට කූලර් එක මාරු කරගන්න ඕනි කියලා. ඊට පස්සේ මම හිතුවා මල්ලි මොකක්ද වගේ තියෙන කූලර් එකක්. ඇත්තටම එයා ගාව තියෙන Antec 3 fan කූලර් එකක්. Antec කියන්නේ හොඳම brand එකක්.
මේ අපිත් කරනවා හොඳ බ්‍රන්ඩ් මම මල්ලි ඉතින් ඕකේ ඔයාට 90 යන්න විදියක් නැහැ කියලා. ඒ 90 යන්න විදියක් නැහැ කොට යකෝ නෑ අයියේ මොකක් හරි අවුලක් තියෙනවා හිට වෙනවා කියලා. ඊට පස්සේ මම එන්න ටික තද කරලාද කියලා. ඔව් කිව්වා. ඊට පස්සේ ඒකත් තාලා මට අන්තිමට පොඩ්ඩක් මතක් වුණා මල්ලි මොකද්ද යූස් කරපු තර්මල් පේස්ට් එක කියලා. බලද්දී යාමට ෆොටෝ එකේ වා රුපියල් 100ට අපිට කඩේ ගන්න තියෙන ලොකු ටියුබ් එක තියෙනවා. ඒ ටියුබ් එක තමයි යා යූස් කරලා තියෙන්නේ. එයාගේ රුපියල් 1,40,000 විතර ප්‍රොසෙසර් එකක් දාලා ඊට පස්සේ කූල් එක රුපියල් 40,000කට ලං වෙන්න හොඳ කූල් එකක් දාලා රුපියල් 100ක තර්මල් පේස්ට් එකක් දාලා තියෙනවා. ඇත්තට ඒකෙන් ප්‍රොෆෝමන්ස් ගන්න බෑ මොකද තර්මල් පේස්ට් එක අපි බලන්නේ තර්මල් කන්ඩක්ටිවිටි එක. දැන් අපි යූස් කරන ඔක්කොම තර්මල් පේස්ට් කන්ඩක්ටිවිටි එක 12න් උඩ තියෙනවා. ඒතකොට 12 15 කියන්නේ හොඳම තර්මල් පේස්ට් රුපියල් 3000ක් 3500ක් උපරිම වේ. හැබැයි ඒකෙන් ඔයාගේ PC එකට දෙනවා ලොකු ප්‍රොෆෝමන්ස් එකක්. බය නැතුව පාවිච්චි ගන්න පුළුවන් ඕවර්හීට් වෙන්නේ නැහැ ප්‍රොෆෝමන්ස් ඩ්‍රොප් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් හැම වෙලේම හොඳ තර්මල් පේස්ට් එකක් යූස් කරන්න ඒක යූස් කරලා හැම වෙලේම ගලවන්න ඕනේ නැහැ. පස්සේ කම්පියුටර් එක ගලවන්න ප්‍රශ්නයක් තියෙනවා මම දැක්ක ප්‍රොසෙසර් එකක් වුණත් ගලවලා පින් ඇද වෙලා ඔයගොල්ලෝ තමයි මං හිතන්නේ හැදුවෙත් ඒ ප්‍රොසෙසර් එක ඔයගොල්ලෝ Facebook එකේ දකින්න නැති ප්‍රොසෙසර් එකක් මට මතක නැහැ Ryzen Intel ද කියලා Ryzen 5600G Ryzen 5600G මේ ප්‍රොසෙසර් එකම තමයි මේකට අපි 5700G 5700G right Ryzen 5700G ප්‍රොසෙසර් එකක් ඔයගොල්ලොත් FB එකේ groups වල දකින්න නැති ගලවලා පින් ඇද කරගෙන අන්තිමට ඒ ප්‍රොසෙසර් එකත් හදලා ගොඩ දාලා දීලා තියෙන්නේ pcbuilders.lk එකේ මේගොල්ලොම තමයි. ඉතින් ඒ නිසා නිතර ගලවන්න යන්න එපා. දන්නේ නැත්නම් ප්‍රොෆෙෂනලි ඩිරෙක්ට් කියලා ඒක සර්විස් කරගන්න. සාමාන්‍ය කොච්චර කාලෙක සැරයක් මේ PC සර්විස් කරන්න ඕනේ අපි? normally අපි recommend කරන්නේ මාස 6කට සැරයක් කියලා. හැබැයි අර එදින්දා පාවිච්චි කරන PC ගන්න thermal paste එක ඇත්තටම අවුල් යන්නේ පාවිච්චි නොකර වේලුණොත්. එකන අපි සති දෙක තුනක් පාවිච්චි නොකර වේලුනොත් ඒක ඩ්‍රයිව් වෙනවා. ඩ්‍රයිව් වුණාට පස්සේ ආයේ ඒක අර තිබ්බ තත්ත්වයට එන්නේ. හැබැයි හැම වෙලේම මේක රත් වෙනවා. ඒ කියන්නේ හීට් වෙනවා නම් thermal paste එක ඒකේ ලික්විඩ් ගතිය තියෙනවා. දිගටම. අපිට ඒක යූස් කරන්න ඒ කාලේ අවුලක් නැහැ. දැන් අපේ shop එකේ තියෙන PC එක අපි ගොඩක් දවසට ළඟදී අපි මාර් කම්පොනන්ට්ස් මාරු කරේ නැත්නම් අවුරුද්දක් වගේ අපි ඒක එහෙම යූස් කරනවා. ඉතින් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඩස්ට් එක නැත්නම් සර්විස් එකකට ඇත්තටම ගේන්න ඕනේ නැහැ. ඕනේ නැහැ. කම්බුරුවට ගලවලා සෞඛ්‍ය කරගන්න ඕනේ. ගලවලා සෞඛ්‍ය කරන්න ඕනේ. ඊළඟ එක තමයි නිතරම BIOS අප්ඩේට් කරන එක. BIOS අප්ඩේට් කරන එක දැනගෙනම කරන්න ඕන වැඩක්. ඔයගොල්ලෝ දන්නවා මැදින් කරන්ට් එකකින් ඩිස්කනෙක්ට් වුණොත් මොකද වෙන්නේ කියන එක. ඉතින් BIOS අප්ඩේට් කරන එකත් නිතරම චෙක් කරන්න අවශ්‍යයි. BIOS අප්ඩේට් කරන එක නිතරම කරන්න ඕනේ නැහැ. දැන් අපි හිතමු මදර්බෝඩ් එකට නම් එයාලා සපෝට් කරන ප්‍රොසෙසර් ලිස්ට් එකක් එවලා තියෙනවා. ඒත් එක්කම එයාලගේ මේන් ඒ කියන්නේ මේන් මොකක් හරි අප්ඩේට් එකක් ආව නැත්නම් අපි හිතමු RAM වල 3200 වෙනුවට 3600ට වගේ අප්ඩේට් එකක් එනවා. එතකොට අපිත් ඒ ස්පීඩ් එකේ RAM තමයි පාවිච්චි ගන්න. අන්න ඒ වගේ වෙලාවට තමයි අපි ඒක අප්ඩේට් කරන්න ඕනේ. ඒ කියන්නේ අපේ කම්පොනන්ට්ස් අලුත් වෙලා ඒ කම්පොනන්ට්ස් වලට අලුත් ෆර්ම්වෙයාර් එකක් ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් දැන් අපි කලින් තිබ්බ ප්‍රොසෙසර් එකම යූස් කරන්නේ නම් අපි අප්ඩේට් කර කර යන්න ඕනේ නැහැ. හොඳ සිකියුරිටි පැච් එකක් නැත්තම්. එතකොට සිකියුරිටි පැච් එකක් වුණ නැතුව අපිට ඒකේ කිසිම ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙන්නේ නැහැ. කළා වැඩක් වෙන්නේ නැහැ. දැන් සමහර වෙලාවට එන්න පුළුවන් අපි යූස් කරන ප්‍රොසෙසර් එකට යාලා දානවා මේ ප්‍රොසෙසර් එකේ මොඩල් එකට බග් එකක් ෆික්ස් කරාගෙන. ඒ වෙලාවට දාගත්තට කමක් නැහැ. හැබැයි හැම වෙලේම එන අප්ඩේට් එක දාන්න හොඳ නැහැ. ප්‍රශ්න අපි ළඟදී ඒත් මල්ලි කෙනෙක් මේ අපේ එහා පැත්තේ වාරේ එයාත් BIOS අප්ඩේට් කරන්න ගිහලා කරන්ට් එක ගිහිල්ලා. එයා PC එක අප්ඩේට් වෙන්න දාලා ගිහිල්ලා එද්දි කරන්ට් එක ගිහිල්ලා ඒ කියන්නේ ඒක BIOS ෆ්ලෑෂ් බටන් එකක් තියෙනවා ඒත් බ්‍රික් වෙලා. ෆ්ලෑෂ් බටන් මොකද වැඩ කරන්නේ නැහැ. හැබැයි අපි වොරන්ටි ක්ලේම් කරලා දුන්නා. මේ ඒ වගේ ඉෂුස් එනවා. ඒ වගේ අත්තරදීම් වුණත් වොරන්ටි ක්ලේම් කරලා දුන්න තරක් මේක. ඉතින් ඒ වගේම දැනගෙන මේ හැමදේම කරන්න BIOS අප්ඩේට් කරන්න ඒ හැමදේම දැනගෙන කරන්න. අතරමඟදී ප්‍රශ්නයක් වුණොත් ඔයගොල්ලන්ගේ ලංකාවේ තත්ත්වෙත් එක්ක කියන්න ඕනේ නැහැ කොහොමද වියදම් කියලා. ඔයගොල්ලන්ට තමයි ප්‍රශ්නයක් එන්නේ. ඉතින් ඒ වගේම තව දෙයක් කතා කරන්න හිතුවා ගොඩක් අය PC එකක් බිල්ඩ් කරගන්නකොට මේන් පර්පස් වීඩියෝ එඩිටිංగ్ ඒ වගේම ෆොටෝග්‍රැෆි එතනින් ගියාම ගේමින් ඒ වගේම ජෙනරල් පර්පස් එක කියන්නේ වර්ඩ් ඩොකියුමන්ට් එකක් මේ වගේ දේවල් ටයිප් කරගන්න. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මම මොන වගේ PC එකක්ද බිල්ඩ් කරගන්න ඕන කියලා. දැන් අපි හැමෝටම කියන්නේ වීඩියෝ ග්‍රැෆර් ෆොටෝග්‍රැෆර් කෙනෙකුට මොන වගේ එකක්ද, ඒ වගේම ගේමර් කෙනෙකුට මොන වගේ එකක්ද, ඒ වගේම සාමාන්‍ය ජෙනරල් පර්පස් වලට යූස් කරන්න පුළුවන් මොන වගේ බිල්ඩ් එකක්ද ඔයගොල්ලන්ට බිල්ඩ් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒක මේ අපි කියන ප්‍රයිස් රේන්ජස් හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ. මේ ප්‍රයිස් රේන්ජස් වැලිඩ් වෙන්නේ කියන්නේ මේ මාසේ මේ වීඩියෝ එක පබ්ලිෂ් වෙන මේ මාසේ කියන්නේ 2024 මේ සැප්තැම්බර් මාසයේ තමයි අපි මේ ප්‍රයිස් රේන්ජස් ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් ඊට අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අපේ රටේ සාමාන්‍ය සිදුවීම් මේක. ඒක අපේ රටේ හැටි අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් මේ ප්‍රයිස් පොයින්ට් ඇවිල්ලා 2024 සැප්තැම්බර් මාසේ ප්‍රයිස් පොයින්ට්. ඉතින් අපි channel එකෙන් අහලා බලමු
මේ වගේ ජෙනරල් පර්පස් වලට වීඩියෝ එඩිටින් වලට ෆොටෝග්‍රැෆි වලට එතනින් ගියාම ඔයගොල්ලන්ගේ ගේමින් වලට මොන වගේ PCද බිල්ඩ් කරන්න ඕනද? දැන් අතරගතොත් බ්‍රෑන්ඩ් නිව් යනවා නම් අපිට කොච්චර අඩුවෙන් ගත්තත් ලක්ෂයට අඩුවෙන් කරගන්න හරි අමාරුයි බිල්ඩ්. අපේ තියෙන බ්‍රෑන්ඩ් නිව් කම්පොනන්ට්ස් යූස් කරාට පස්සේ ලක්ෂයට අඩුවෙන් කරන්න අමාරුයි. ඒක නිසා ලොයඩ් වැඩක් වුණත් මොකක් වුණත් අපිට අඩුම දෙන්න පුළුවන් එක 95000 ලක්ෂය අතර තමයි යන්නේ. ඒ කියන්නේ ජෙනරල් පර්පස් යූස් කරන අයට බ්‍රෑන්ඩ් නිව් ජෙනරල් පර්පස් බ්‍රෑන්ඩ් නිව් අපිට ඒකම ගන්න පුළුවන් 1.10ක් 1.15ක් වෙද්දී මේ ප්‍රොසෙසර් එකේ ඔන්බෝඩ් ග්‍රැෆික් යූස් කරලා RAM එක 8GB වගේ දාලා 256 SSD එකෙන් අපිට 1.15 දෙන්න පුළුවන් ෆොටෝෂොප් කරන කෙනෙකුට. සාමාන්‍ය වෙඩින් ෆොටෝග්‍රැෆි ඒ වගේ කරන කෙනෙකුට ඒක හොඳටම ඇති. RAM එක පොඩ්ඩක් අප්ග්‍රේඩ් කරගන්න වෙයි ආ ලොකු රෙසලූෂන් වලට යනවා. නැත්නම් ඒක ඇති. ඒ කියන්නේ වැඩක් කරගන්න හොඳටම ඇති. ඊට පස්සේ ගේමින් යනවා නම් ඔයාගේ ග්‍රැෆික් කාඩ් එක අනුව යන ප්‍රයිස් එක චේන්ජ් වෙනවා. සාමාන්‍යයෙන් 1080p වගේ ගේමින්ස් වලට යනවා නම් බ්‍රෑන්ඩ් නිව් අපිට 250 280 වගේ වෙති හදන්න පුළුවන්. මේ නැත්නම් අපේ අයි තව ඔප්ෂන් එකක් තියෙනවා. අනිත් කම්පොනන්ට්ස් ඔක්කොම බ්‍රෑන්ඩ් නිව් දාලා ග්‍රැෆික් කාඩ් එකේ කොස්ට් එක වැඩි. අපිට ඒක යට යූස් දෙන්න පුළුවන්. කස්ටමර් කැමති නම් අපිට යට යූස් දෙන්න පුළුවන්. ඒකට වොරන්ටි එකක් තියෙනවා. වොරන්ටි එකක් තියෙනවා. ෆුල් සෙට් බොක්ස් එකක් එන්නේ. මේ චයිනා ඉම්පෝට් කරපු නිකන් කාඩ් වල නෙමෙයි. අපේ සමහර තැන්වල අපි බෑග් වලින් අරගෙන දෙනවනේ. එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි. අපි ෆුල් සෙට් බොක්ස් එකේ තියෙන්නේ ඔක්කොම ඇසසරිස් එක කාඩ්ස් ඉන්න අපි ගාව. බය නැතුව වොරන්ටි එකක් අපිට දෙන්න පුළුවන්. ඒතකොට ආගේ බජට් එකේ සාමාන්‍යයෙන් ලොකු ග්‍රැෆික් කාඩ් එක නම් 50000 80000 කට් ඔෆ් වෙනවා බ්‍රෑන්ඩ් නිව් ප්‍රයිස් එකට වඩා. නමුත් පර්ෆෝමන්ස් වල වෙනසක් ඇති වෙන්නේ නැහැ. පර්ෆෝමන්ස් වල වෙනසක් නැහැ. වොරන්ටි එක පොඩ්ඩක් අඩුයි. මොකද 6 month 3 month 1 year තමයි අපේ මැක්සිමම් යන යූස් ඩේ වට. ඔව්. ඉතින් මේක තමයි pcbuilders.lk එකේ අපි ඔයගලන්ට ගෙනාපු ලස්සන වීඩියෝ එක. අලුතින් PC එකක් බිල්ඩ් කරන්න ඉන්න කෙනෙකුට, ඒ වගේ හීනයක් තියෙන කෙනෙකුට සාධාරණ මුදලකට අඩු මුදලකට හොඳ වොරන්ටි එකක් එක්ක හොඳ පාර්ට්ස් වලින් බ්‍රෑන්ඩ් නිව් PC එකක් බිල්ඩ් කරගන්න තියෙන හොඳ පතනක් තමයි pcbuilders.lk කියන්නේ. ඉතින් තව එක පාරක් අපි මතක් කරන්නම් මගේ මේ PC දෙක බිල්ඩ් කරන්න යොදාගත්තේ මොනවද කියලා ෂයන් පොඩ්ඩක් මතක් කරමු. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක මේ බිල්ඩ් කරන්න අපි මොන වගේ අයිටම්ස් යොදාගත්තේ කියලා. අපි යූස් කරේ Ryzen 5600G processors දෙකක්, A520 motherboards එක. ඊට පස්සේ ඒක power up කරේ Thermaltake 550 watt 80+ bronze power supply. ඊළඟට අපි Gen 4 1TB NVMe දෙයක් යූස් කරා Adlink brand එකේ. ඊට පස්සේ ඒක කේසින් එක විදිහට අපි යූස් කරේ Antec එකේ කේසින් එකක් inbuilt fan එකක් එන්නේ. ඒකට අපිට ඒක low cost එකක් යන්නේ නැහැ fans එන නිසා. ඔය ටික තමයි අපි දැන්ට යූස් කරලා තියෙන්නේ. RAMs විදිහට Corsair Vengeance 8GB RAMs යූස් කරා. අන්තිමට මොනිටර් එක Kuroi brand එකෙන් යූස් කරා. ඒක ඇත්තටම මගේ choice එකක් මට අවශ්‍යයි කියලා හිතුණ නිසා මම කමෙන්ට්ස් තියෙනවා. නමුත් මට හිතුණා ගන්න කියලා IPS එකක් අවශ්‍ය නිසා මොනිටර් එකක් මම ගත්තා. ඉතින් ඕගොල්ලන්ට මෙතනට එන්න අපහසු නම් සමහරවිට කෙනෙක් නුවර ඉන්න පුළුවන්, දඹුල්ල ඉන්න පුළුවන්, අතරගම ඉන්න පුළුවන්. මේ වගේ බිල්ඩ් එකක් කරගන්න ඕන වෙන්න පුළුවන්. බස් එකේ එන්න කරන්න අපහසු වෙන්න පුළුවන්. එහෙම කෙනෙකුට බිල්ඩ් එකක් කරගන්න ඔප්ෂන් එකක් තියෙනවා. ඔව්. බිල්ඩ් එකක් කරන්න ඕන නම් මුලින්ම අදහසක් ගන්න ඕන අපේ වෙබ්සයිට් එකේ අපි හදලා තියෙනවා used build, brand new build, pre-build. ඒ කියන්නේ හැමෝටම ගැලපෙන විදිහේ ස්පෙක් වලට අපි හදලා තියෙනවා ලිස්ට් එක, ප්‍රයිස් එක කොහොමද කියලා බලා ගන්න. එතකොට කස්ටමර්ට ඒකෙන් බලලා ඕන ඩිරෙක්ට් ඒකෙන්ම සයිට් එකෙන් ඕඩර් කරන්න පුළුවන්. කරොත් අපි දාන ඇඩ්‍රස් එකට කුරියර් කරනවා ඊළඟ දවසේ බිල්ඩ් එක කරලා. සාමාන්‍යයෙන් 24 hours වලින් ඕන කෙනෙකුට බිල්ඩ් එකක් ගන්න පුළුවන් අපි වෙබ්සයිට් එකේ තියෙන ඕඩර් කරොත්. නැත්නම් කස්ටමර්ට ඒක කස්ටමයිස් කරගන්න ඕන නම් එයාට පුළුවන් අපේ WhatsApp එකට හරි කෝල් එකක් කර දීලා අපිට මේ ටික අයියේ මාරු කරලා දෙන්න කිව්වොත් අපි ඒක මාරු කරලා එයාට උන්ට බිල්ඩ් එක අපි කුරියර් කරලා දෙනවා. අපි WhatsApp නම්බර් එකක් මතක් කරමු. කොහොමද ඔයගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ස්ක්‍රීන් එකේ WhatsApp නම්බර් එක පේනවා. නමුත් අපි එකපාරක් මතක් කරමු WhatsApp නම්බර. අපේ WhatsApp නම්බර තමයි 076 76 29 227. ඔන්නකොත් ඒ WhatsApp නම්බර් එකට ඔයගොල්ලන්ට පුළුවන් WhatsApp කරලා quotation එකක් ඉල්ල ගන්න. ඒ වගේම ඔය ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම් pcbuilders.lk එකේ Facebook නිලපිටුවේ. ඒ වගේම වෙබ් page එකේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එකට ගිහිල්ලා ඒ price point ඒ තියෙන දේවල් ඔයගොල්ලන්ට දැන කියා ගන්න. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලෝ direct call කරන්න, direct message කරන්න අමතක කරන්න එපා. ටෙක්නෝ කතා YouTube channel එක නරඹලා තමයි ඔයගොල්ලෝ මේ කතා කරේ කියලා කියන්නේ. ඔයගොල්ලන්ට හොඳ price point එකකට හොඳ items ටිකක් ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මම මිට කලින් ගෙනාවා Sony phones ලංකාවට එනවා. නමුත් හදන්න තැනක් නෑ. ගත්ත කොට දෙනෙක් අපහසුතාවයට අමාරුවට පත් වෙලා තියෙනවා, අමාරු වෙట్లా තියෙනවා. ඉතින් ඒකට විසඳුමක් මම ගෙනාවා
ඔගොල්ලෝ මේ වීඩියෝ එක බලලා තිබුණා පොඩ දෙනෙක් ඒ වගේම පොඩ දෙනෙක් කමෙන්ට්ස් කරලා තිබුණා හැම කමෙන්ට් එකකම රිප්ලයි කරන්න බැරි වුණාට ඒකට මම ඇත්තටම සමාව ඉල්ලනවා අපේ සංජනගේ වීඩියෝ එක ඒකත් ඔයගලන්ට මේ i button එකේ පේනවා ඒකත් බලන්න ඒ වගේම තනක් තමයි යුනික් ප්ලේස් එකක් තමයි pcdealers.lk කියන්නේ ඉතින් මේකේ ඉන්න මේකෙන් හැම දිනම මාරම ෆ්‍රෙන්ඩ්ලි මාරම සර්විස් එකක් දෙන්නේ ඔයගොල්ලෝ ඇවිල්ලා බලන්න මම කියන්නේ මොකක්ද කියලා ඉතින් ඔයගොල්ලන්ට නැවතතාවක් මම කියනවා මම දෙයක් ඔයගොල්ලන්ට දෙන්නේ ඒක මම එක්ස්පීරියන්ස් කරගෙන එහෙම නැතුව ගිහිල්ලා මට කීයක් හරි දීලා ඒ වගේම රිස්පොන්සිව් වීඩියෝස් නම කවදා රිස්පොන්සිව් වීඩියෝස් අරගෙනත් නැහැ කරලත් නැහැ මගේ channel එක කවදාවත් මම වීඩියෝස් වල මොනිටයිස් මේක කරලත් නැහැ මොකද මට වෙන ආදායම් මාර්ගයක් තියෙන නිසා මම එහෙම කරන කෙනෙක් නෙවෙයි ඉතින් මම එක්ස්පීරියන්ස් කරලා මම බයි කරලා මට මොකදයි කියන එක තමයි මම දෙයක් ඔයගොල්ලන්ට ලබා දෙන්න ඉතින් බය නැති වෙන්න ඇවිල්ලි කරලා මේ ප්‍රොඩක්ට් මිලට අරගෙන එක්ස්පීරියන්ස් එක අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් අපේ වීඩියෝ එකක් අලුතින් ඔයගලන්ට brand new episode එක post වුණාට පස්සේ ඔයගලන්ට notification එක ගෙන්න ගන්න bell icon එක click කරන්න subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් අලුතෙන් අපේ නාලිකාවට ආපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න. මොකද මේ channel එකේ මේ වගේ unique videos ඔයගලන්ට අරගෙන එනවා. ඉතින් videos ගේන්න ගොඩක් පරක් වෙන හේතුව මේවට මට budget pass වෙන්නේ නැහැ. වෙන කොහෙන්වත් මම හොයාගෙන මම උපයගෙන මම එක්ස්පීරියන්ස් කරලා ගිහිල්ලා බලලා මම ඉලදී අරගෙන තමයි මේ හැම දෙයක්ම කරන්නේ. ඒකට ඒකට කාලයක් යනවා. ඒක නිසයි වීඩියෝ එන්න පරක්කු වෙන්නේ. ඉතින් ඒක නැච්චර හිතන්න එපා. ඕගොල්ලන්ට මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් මොනවා හරි දෙයක් ඕගොල්ලන්ට අවශ්‍ය නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් ශහන්ට මොනවා හරි කියන්න තියෙනවද අපේ ඔඩියන්ස් එකට? ඇත්තටම මට කියන්න ඕනේ thank you කියලා. මොකද අපි කන්ටැක්ට් එකදී අපි දන්නේ නැහැ YouTuber කෙනෙක් ඒ විදිහට මොකුත් දන්නේ නැහැ. මොකද ගොඩක් මේක ප්‍රී ප්ලෑන් කරලා කරපු වීඩියෝ එකක් නෙමෙයි. ගොඩක් ආවිය කන්ටැක්ට් කරන්නේ මම YouTuber කෙනෙක් කියලා. ඒ කියන්නේ මට මෙච්චරක් ඔෆර් මට ඩිස්කවුන්ට් එකක් දෙන්න මම කරන්න කියලා. එහෙම නෙමෙයි ඇත්තටම අපි දන්නේ නැහැ ෂොප් එකට එනවා කියන දවසට කලින් දවස් විතරයි අපි දැනගත්තේ YouTube එකේ කරනවා කියලා වීඩියෝ එකක් කරන්න පුළුවන් තාමයි. ඉතින් එහෙම දන්නේ නැහැ අපි ඒකයි එහෙම කතා කරලා අපේ genuinely යන අපේ price rate එක අපි දුන්නේ. මොකද ඩිස්කවුන්ට් කරන්නේ නැහැ. ඉතින් ඇත්තටම thank you. අපි වගේ පොඩි ෂොප් එකක් හදාගෙන ඇවිල්ලා මෙතනින් build එක කරලා අපි ගැන ලෝකෙට කියලා ඒ වගේ දෙයක් කරලා ඇත්තටම ගොඩක් ස්තුතියි. වෙල්කම්. එහෙනම් අපි ගෙන් එන්න brand new episode එකේ නැවත හමු. එතෙක් ඔබට සුබ දවසක්.